සුබ දවසක් කියලා පිළිගන්නවා. මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද මම ඔයාලට ගෙනාවේ මේ දවස්වල ගොඩක් දෙනෙක් කතා වෙන Windows 11 අලුත්ම main update එක 22H2 කියන update එකේ මගේ experience එක. ඒ වගේම සමහර අයට තියෙන ප්‍රශ්නයක් තමයි Windows 11 22H2 කියන එකට update කරත් main function එකක් වෙන File Explorer එකේ tabs විදිහට window open කරගන්න පුළුවන් function එක නැති වෙලා තියෙන එක. මම අද වීඩියෝ එකෙන් ඒක ෆික්ස් කරගන්න හැටිත් ප්‍රධාන වශයෙන් ඔයාලට ගෙනාවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් බලන්න කැමති නම් YouTube එකට ගිහින් search bar එකේ touch tech කියලා search එකක් දාගෙන මේ විදිහට මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් මම Facebook එකේ, TikTok එකේ සහ Instagram එකෙත් ගේනවා. ඒ වගේත් මම follow කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයාලා යන්න Google එකට ඔයාලගේ browser එකෙන් ඉතින් type කරන්න download Windows 11 කියලා. ඊට පස්සේ මෙතනින් download දුන්නාම මේ වගේ tool එකක් ඔයාලට download වෙයි. ඒකෙන් ඔයාලා මගේ දැන්ට install කරලා තියෙන හින්දා මේ විදිහට පෙන්නනවා. එතනින් process එකේ ඉස්සරහට ගියාම ඔයාලට download කරගන්න පුළුවන් ISO file එක. ඒ විදිහට ISO file එක download කරගෙන boot කරන්න. මොකද නැත්තම් internet connection එක මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් boot එක cancel වෙනවා. මේ විදිහට මගේ Asus එකක් තියෙන්නේ. ඔයාලගේ කම්පියුටර් එකේ මොඩල් එක අනුව මේ boot menu එකට යන එක ඒ දේවල් මේ settings වෙනස් වෙනවා. ඊට මේ විදිහට මම 11 Pro එක install කරගන්නවා. මේක මගේ SSD එකකුයි normal hard එකකුයි තියෙන්නේ. මම SSD එකට තමයි Windows install කරන්නේ. partitions format කරගෙන අලුතෙන්ම install කරනවා. මේ process එකට ඔයාලගේ computer එකේ performance එක අනුව යන වෙලාව තීරණය වෙන්නේ. මම මේක fast forward දාලා තියෙන්නේ. මොකද මේ process එක ගොඩක් දෙනෙක් මේ වෙනකොට දන්නවා මේ විදිහට computer එකක් format කරගන්න හැටි. ඔන්න එනකොටම ඔයාලට බලා ගන්න පුළුවන් මේ load වෙන cycle එක වෙනසක් වෙලා තියෙනවා. මොකද කලින් 33ක් තමයි load උනේ. දැන් මේ විදිහට බාර් එකක් විදිහට යනවා එක. එතනින් ඔයාලගේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න තියෙන්නේ. අනිවාර්යෙන් Windows දැන් Windows 10 11 වගේ use කරනවා නම් අනිවාර්යෙන් Microsoft account එකක් ක්‍රියේට් කරලා තියාගන්න. මොකද ඉස්සර වගේ නෙමේ දැන් ටිකක් security features වැඩි කරලා තියෙන්නේ. ඒකින්ද ගොඩාක් වෙලාවට අපිට Microsoft account එකක් නැත්නම් අපිට Windows 10 or 11 අලුත් versions install කරගන්න බැරුව යනවා. අනිවාර්යෙන් internet connection එකට connect කරලා තමයි login වෙන්න තියෙන්නේ. මේ විදිහට internet connection එක නැත්තම් අනිවාර්යෙන් පෙන්නනවා not internet connection කියලා.
මම මේක අප්ඩේට්ස් යයි කියලා මම මේක ලෑන් කේබල් එක ඩිස්කනෙක් කළ තමා මේක ඉන්ස්ටෝල් කරේ. ඒත් ඒ විදිහට ඉස්සරහට යන්න බෑ. අනිවාර්යෙන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕනේ. ඒ වගේම Microsoft account එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මගේ Microsoft account එකක් තියෙනවා. ඉස්සර වගේ නෙමෙයි, දැන් අනිවාර්යෙන්ම Microsoft account එකක් තියෙන්න ඕනේ. හරි, මම දැන් ඔයාලට පෙන්වන්න Windows 11 එකටම Windows 11 එකේ 22H2 කියන අප්ඩේට් එකටම වීඩියෝ එඩිට් එකක් හම්බෙනවා. ඒකෙන් කරපු ස්ක්‍රීන් රෙකෝඩ් එකක් මම දැන් ඔයාලට පෙන්වන්න. ඔයාලට එතකොට ඒක බලා ගන්නත් පුළුවන්. ඔයා ස්ක්‍රීන් එක රෙකෝඩ් කරලා මොකක් හරි කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක් නම් ඔයාලට ගොඩාක් වැදගත් වෙනවා. මේ විදිහට ක්ලෑම් කියලා වීඩියෝ එඩිට් එකක් හම්බෙනවා. ඒකෙන් සාමාන්‍යයෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්න මූලික දේවල් ටික කරගන්න පුළුවන්. මේකෙන් තමයි මම දැන් මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක. එතකොට මේකේ මගේ 22H2 කියන අප්ඩේට් එක ගත්තට මට ගොඩාක් තැන්වලදී දැකපු දෙයක් තමයි ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ ටැබ් විදිහට ගන්න පුළුවන් ෆීචර් එකක් තියෙනවා. මට ඒක ආවේ නෑ. මම ඊට පස්සේ හොයලා මම ක්‍රමයක් හොයාගත්තා. ඒකත් ඔයාලට මේ වීඩියෝ එකේ දැන් බලා ගන්න පුළුවන්. මේකෙදි ඔයාලා Google එකේ ගිහින් මේක හදාගන්න ඔයාලා Google එකේ ගිහින් ටයිප් කරන්න ඕනේ. මේක දැන්ට හිඩන් ෆීචර් එකක් විදිහට තමයි තියෙන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් නිසා 22H2 වුණාට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිල් එක්ස්ප්ලෝරර් එක ටැබ් විදිහට ගන්න පුළුවන් ෆීචර් එක මට හම්බෙලා නැහැ. මේක ෆික්ස් කරගන්න ඔයාලගේ බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරන්න view tool කියලා. ඊට පස්සේ මේ විදිහට පළවෙනියටම එනවා GitHub එකේ මේ විදිහේ zip file එකක් download කරගන්න එනවා. මේක latest version එක පෙන්වන එක download කරගන්න. මම download කරනකොට මේක fix කරනකොට version 0.3.1 කියන එක තමයි තියෙන්නේ. latest version එක download කරන්න. ඊට පස්සේ මේක extract දෙන්න Windows ගිහින් system 32 කියන folder එකට extract කරන්න. මේ විදිහට ඔයාලට පෙන්නයි box එකක් continue කියලා. C එකට copy කරනකොට පෙන්නනවා. ඊට පස්සේ මම description එකේ දාලා තියෙනවා පොඩි text document එකක්. ඒකේ commands වගේක් තියෙනවා. ඒ ටික අරගෙන පිළිවෙලට ඒ ටික type කරන්න.
ටයිප් කරන්න බැයි නම් කොපි පේස්ට් කරන්න. මුලින්ම පළවෙනි කෝඩ් එක ගන්න ඕනේ. මම ඔයාලට මේක ඔයාලා අකමැති නම් ඔයාලට ඩිසේබල් කරන කෝඩ් එකත් පහලින් දීලා තියෙනවා. මුලින්ම පළවෙනි කෝඩ් එක ටයිප් කරන්න ඕනේ. මේ විදිහට පළවෙනි කෝඩ් එක අරන් මම කොපි පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මෙහෙම සක්සස්ෆුල් කියලා එනවා. ඊට පස්සේ දෙවෙනි කෝඩ් එකත් අරගෙන පේස්ට් කරා එන්ටර් කරා. ඊට පස්සේ මේක රීස්ටාර්ට් කරන්න ඕනේ මැෂින් එක. හරි. ඊට පස්සේ ඔයාලට මේ රීස්ටාර්ට් කරපු එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ටැබ්ස් ඇක්ටිව් වෙලා තියෙනවා. ටැබ්ස් විදිහට ගන්න පුළුවන් ෆීචර් එක. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අයිකන්ස්, ෆෝල්ඩර් අයිකන්ස් ඒවා තිබ්බේවට වඩා ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ගොඩක් වෙනස් ලුක් එකක් ඇවිත් තියෙනවා. ගොඩක් ලස්සන ලුක් එකක්. ඒ වගේම මේකේ ස්ටාර්ට් මෙනු එක කස්ටමයිස් කරන්න පුළුවන්. මොකද කලින් අපිට ඒ ෆීචර් එක තිබ්බේ නෑ. ස්ටාර්ට් මෙනු එක අපිට කස්ටමයිස් කරගන්න තිබ්බේ නෑ. එතනින් ස්ටාර්ට් සෙටින් ගිහින් ඔයාලට පුළුවන් මේ විදිහට කස්ටමයිස් කරගන්න. ගොඩක් කලින් තිබ්බ ප්‍රශ්න ක්ලියර් වෙලා බග්ස් අඩු වෙලා තියෙනවා. හැබැයි තාම යම් බග්ස් ප්‍රමාණයක් තියෙනවා. 100% කම්ප්ලීට් සිස්ටම් එකක් නෑ තාම. රීෆ්‍රෙෂ් බටන් එක ඇවිත් තියෙනවා. කලින් අපිට මෙතන මෝ ඔප්ෂන් ගිහින් තමයි රීෆ්‍රෙෂ් කරන්න තිබ්බේ.